අමිත් උදෑසනම අවදි වුණේ මීදුම් පිරුණු කඳු පන්ති වලින් වට වූ රන්වන් පාට ගොයම දිහා බලන්න. ඒ අත්දැකීම උදෑසනම මගෙත් හිත එකලස් කරන්න රුකුලක් වුණේ මේ ගැමි පරිසරයේ සුන්දරත්වය හදවතට දනවමින්. ඔයා පුඩු ගන්නවද? කිත්ති? ඔයා මොනවද කන්නේ? දොඩේකට මේ රසට වෙයි කියලා මට හිතෙනවා. ඉතින් අසල් පොට්ටේ ගන්න. කන්න. Yes. අමිත්. මීදුම් පිරුණු වැල්යාය පුරා ගොවියෝ ගෙවිලියන් හරිම ආසාවෙන් උනන්දුවෙන් වැඩ. මේ ඔවුන්ගේ අස්වනු නෙලන කාලය. පාසල් නිවාඩුවත් එක්ක ගමේ පොඩි කොල්ලෝ කෙල්ලෝ ටිකත් කුඹුරු වලට බැහැලා ඒ මේ අත දුවමින් සෙල්ලමේ. හැමෝම සිනාව මුසුමුහුණින් උද්‍යෝගයෙන් වැඩ. කලටි පොල් ගෙඩියක් සුද්ධ කරලා ගත්තා හොඳ පොල් සම්බෝලයක් හදාගන්න කියලා. උණු උණු ගොවිතැන් බත් එක්ක දෙහි ඇඹුල් දාලා ගලේ අඹරලා ගත්ත පොල් සම්බෝල එක්ක රස කරවල කෑල්ලක් තෙල් දාලා ගත්තම පන් කාදු 5යි. අලව්ව කියන්නේ හරිම ලස්සන ගමක්. පුංචි නගරයක්. එකිනෙකාට උදව් කරගෙන ජීවත් වෙන සුන්දර මිනිස්සු ඉන්න මේ ගම පිහිටලා තියෙන්නේ නුවර කුරුණෑගල කොළඹ කියන මේ නගර සියල්ලටම සමදුරින් මායිම්ව. ඉතින් පුංචි නගරයක් වුණාට හරිම ස්වයංපෝෂිතයි. වෙල්යාය, කඳු පන්ති, ඇලදොල, ලිං, ලස්සන පිහිලි මේ ගම තව තවත් සුන්දර කරනවා. උදේට හරිම ලස්සනට කෑගහන කුරුල්ලෝ මහරෑට භයානක විදිහට හූ කියන නරි සමහර දවස්වල රෑට ගස් කොළන් වැහෙන්න පිරුණු කණා මැදිරි එලි අපිට අමතක නොවන අත්දැකීම් ගොඩාක් එකතු කරා. ඉන්නවද බයි බයි. Wah. Panas. Dah. Iya. Apa tiang ini? Oh, Gana. galak. Nah, itu tiang ini itu.
පීසා අමෝරේ. ආදරේ ඉටාලියන් රසාරං ලංකාව වටා යන ගමනේ WalkingDiary අපේ මේ සැරේ නවාතැන්පොළ වුණේ අලව්ව. ඒ සුන්දර පරිසරය, වෙලියායවල්, ඇලදොල රස විඳිමින් පිට්සා එකක් කන්න, රස පිට්සා එකක් දෙන්න හිතාගෙන ආපු ගමනක්.